හෙලෝ ළමයි කොහොමද? ඉතින් අදත් ඔයාලා Limitless English YouTube channel එකත් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. අද අපි බලමු O level වලට අනිවාර්යෙන්ම එන්න ඉඩකඩ තියෙන note එකක් කොහොමද හරියට ලියන්නේ කියලා. ඉතින් ගොඩක් දෙනෙක් දැන් බය වෙලානේ ඉන්නේ English වලට කොහොමද note එකක් ලියන්නේ? අම්මෝ අපි dear දානවද නැද්ද note එකේ? date එක දානවද නැද්ද? ending එකට thank you එක දානවද නැද්ද? ඔන්න ඔවනේ ළමයින්ට තියෙන ප්‍රශ්න. ඉතින් මෙන්න මේ lesson එකෙන් මේ වීඩියෝ එකකින් ඔයාලට දැනගන්න පුළුවන් හරියටම කොහොමද note එකක් ලියන්නේ. ඒකට එන උපරිම ලකුණු ගන්න කොහොමද grammar mistakes අඩුවෙන් ඒ වගේම ඔයාලට කොහොමද මේක අඳුන ගන්න පුළුවන් ප්‍රශ්නේ අඳුරගන්නේ කොහොමද කියන එක මම මේ වීඩියෝ එකෙන් ඉතින් ඔයාලා ළමයින්ට කියලා දෙනවා. ඉතින් ළමයිනේ මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අමතක නොකර subscribe කරන්න, like button එකට hit එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවොත් එක්ක share කරගන්න. ඒක ඔයාලටත් ලොකු උදව්වක්. ඉතින් ගොඩක් ළමයි කරන ලොකුම ලොකු වැරද්ද තමයි එයාලා note එකයි notice එකයි පටලවා ගන්නවා. ළමයි ඔයාලා මේක කරන්න එපා. notice එකක් කියන්නේ NOITCE notice කියලා කියන්නේ දැන්වීමක්. දැන්වීමක්. හරිද? ඒක කොහේ හරි අපි අලවන එකක්. එක්ක notice board එකේ වෙන්න පුළුවන් ඉස්කෝලේ, එක්ක බිත්තියකයි, එක්ක කොහේ හරි posters වල දාන්න notice එකක්. අන්න ඒ වගේ notice කියන්නේ දැන්වීමක්. එතකොට මොකක්ද මේ note කියලා කියන්නේ? note කියලා කියන්නේ දැනුම් දීමක්. දැනුම් දීමක්. හරිද? note කියලා කියන්නේ දැනුම් දීම. ඔයාලට තේරෙනව නේද? ඉතින් දැනුම් දීමයි දැන්වීමයි අපි පටලවා ගත්තොත් ලොකු වැරද්දක් තමයි වෙන්නේ සිංහල වලදී. එතකොට ඒ වගේම තමයි ඉංග්‍රීසිත් කියන්නේ භාෂාවක්. ඉංග්‍රීසි වලත් වෙන්නේ ඒ දේමයි. හරිද? ඉතින් note එකයි notice එකයි පටලවා ගන්න එපා වුණ මුලින්ම කිව්වා. notice එකක් ලියන හැටි මම පස්සේ කියලා දෙන්නම්. අදට බලන්න note එකක් ලියන්නේ කොහොමද කියලා. මේ පාර O level වලට note එකක් එන්න වැඩි ඉඩකඩ තියෙනවා. letter එක හරි note එක හරි note එක එන්න වැඩි ඉඩකඩ තියෙනවා ඕන. හරි අපි යමු lesson එකට. හරි note එක ගත්තම ඔන්න ඉස්සෙල්ලම ඔයාලා මොකද්ද කරන්න ඕනේ? dear හරි මොකක් හරි නමක් දාන්න. සමහර වෙලාවට මේකේ ඔයාලගේ යාළුවෙක්ට ලියනවා නම් dear එක දාන්න අත්‍යවශ්‍යත් නැහැ. අපි හිතමු ඔයාගේ මාමට dear uncle එහෙම දාන්න පුළුවන්. එතකොට Tom කියන කෙනාට Tom කියන යාළුවට ඔයාලා note එකක් ලියනවා නම් Tom කියලා කමා එකක් දාන්න ඕන අනිවාර්යෙන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ dear Tom හරි දැම්මා. ඊට පස්සේ අපි අනිවාර්යෙන්ම date එක දාන්න ඕනේ. ඇයි දැනුම් දීමක් නෙමේක දැනුම් දීමක්. එතකොට ඔයා යවපු දිනේ එයා දැනගන්න ඕනේ. දැන් හදිසියවත් ඔයා පළවෙනි දවල් එයාට note එක හම්බුනේ තුන්වෙනි දේ නම් එයා දන්නේ නැහැ මේක එව්වේ කවද්ද කියලා. එතකොට අනිවාර්යෙන්ම මතක තියාගන්න note එකේදී අපි date එක දානවාමයි. එතකොට date එක දාන්න date එක දාන format එක මොකක්ද ඉංග්‍රීසි වලින්? කියන්න බලන්න. ඉස්සෙල්ලම day month year. day month year. day month year පටලවා ගන්න එපා. day month year උන date එකත් අපි දැම්මා. ඊට පස්සේ අපි body එක ලියනවා. body paragraph එක අදාළ question එකට අදාළ body paragraph එක ලියනවා. යටින් දානවා ඔයාගේ නම. ඔයාගේ නම මොකක් හරි දාමු. අපි හිතමු සමර වරුන් ඔය වගේ මොකක් හරි name එකක් දානවා. හරිද? හරි. ඉතින් යන් අපි question එකක් මම ඔයාලට හැදුවා. ඒ question හරි. ඉතින් ඔන්න මේක තමයි question එක. මම ඒක ලියාගෙන තියෙනවා. Write a note to your friend Varun asking him to book 5 seats in the ABC theatre to watch a movie named Animal. Tell him the money of the 5 friends are sent with this note. Ask him to book online to avoid inconveniences. හරි. එතකොට මොකක්ද මේ කියන්නේ? write a note to your friend Varun. වරුන්ට note එකක් ලියන්නලු asking him to book 5 seats in the ABC theatre. මේ theatre film hall එකේ ABC කියන theatre එකේ seats 5ක් book කරන්නලු මෙන්න මේ to watch a movie named Animal. Animal කියන ඇත්තට movie එකක් තියෙනවා. Animal කියන movie එක බලන්න seats 5ක් වෙන් කරන්නලු. Tell him the money of 5 friends are sent with the note. ඒ කියන්නේ මේ note එකත් එක්ක සල්ලිත් එවනවලු. යාළුවෝ පස්සේ නැගි සල්ලිත් මේ note එකත් එක්ක එවනවලු. Ask him to book online to avoid inconveniences. කියන්නේ එයාට online book කරන්න කියන්නලු. online book කරන්න කියන්නලු. අපහසුතා මගහැරව ගන්න. හරි. අපි බලමු කොහොමද මේකට note එක ලියන්නේ කියලා. ඔන්න මම දැන් මම හදපු note එක ඔයාලට කියලා දෙනවා. screen එකේ දාන මේක බලා ගන්න. මමත් read කරන්න යන්නේ. Varun, please book 5 seats in the ABC theatre to watch the movie Animal. Paul, Sam and I, including Anne, will join with you to enjoy the movie. Don't forget to book online. It's easy. Money is sent in this envelope. හරි. දැක්ක නේද? ඔන්න බලන්න. please කරුණා කරලා seats 5ක් book කරන්න ABC theatre එකේ. මමයි
and Paul Sam එක්ක ඔයත් එක්ක මූවි එක බලන්න එනවා. අපි පස් දෙනාම enjoy කරමු. online book කරන්න අමතක කරන්න එපා. ඒක ලේසි. සල්ලි මේ envelope එකේ එවලා තියෙනවා. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම note එකක් ඔයාලට example එකක් පෙන්නුවේ. හරි. එතකොට comment එකක් දාගෙන යන්න note එකේ එන body paragraph එකේ ඇතුළත් වෙන ඇතුළාන්තයේ body paragraph එකේ comment එකක් දාගෙන යන්න මෙන්න මේ දෙන question එකට. මේ question එකට ඔයාලා note එකක් හදන්න. ඒකේ body paragraph එක comment එකක් දාගෙන යන්න අඩුපාඩු තියුණත් අනිවාර්යෙන් මම ඔයාලට කියලා දෙනවා. හරි ඉතින් O level කරන පොඩ්ඩක් ඔන්න ඔක්කොම එකතු වෙන මගේ YouTube channel එකත් එක්ක ඔයාලට විශේෂ videos ගොඩාරයක් මේ මාස පුරාවටත් ඉස්සරහටත් එනවා. එතකොට playlist එක අනිවාර්යෙන්ම බලන්න. කලින් videos නුත් බලන්න. next video එකෙන් මම ඔයාලට ගෙනත් දෙනවා present tenses ඔක්කොම ගැන ඊළඟ video එකකින් ඔයාලට ගෙනල්ලා දෙනවා. Goodbye, see you, stay blessed.